අයිබුවන් මුළුමහත් රටක්ම ගෝටා ගෝ හෝම් කියන සටන් පාඨය සහිතව දැන් දවස් 45ක් 50ක් විතර සමහර වෙලාවට ඊටත් වඩා වැඩි කාලයක් රටේ විවිධ ප්‍රදේශවල උද්ඝෝෂණ සංවිධාන කරමින් සිටිනවා මේ ගෝටා ගෝ හෝම් කියන සටන් පාඨයත් එක්ක ගෝටාභය රාජපක්ෂ ගෙදර යාම හැරුණු කොටගෙන මේ සටන් පාඨ ඇතුලේ තිබුණු තවත් ලොකු කුඩා इल्लीम सह बलकिरीम गणनावक जाग्रहणे करगन्नट रटे पुरवसियंट उद्घोषकेयंट सह अलुत् संस्कृतियाक अलुत् देशपालन परिवर्तनयाक बलापोरोत्तु वेन सीलु दिनाटम हेकियावक लबुना लियल पेन्नन्न पुलुवन जाग्रहण गणनावक मेवन विट अत्पात करगन सिटिनवा गोटाबे राजपक्ष गेदर यायुतुय कियन समस्त महाजनयागे इल्लीमात उद्घोषकेयंगे इल्लीमात एक पैत्तक तियनकोट मे महोते तिबेन देशपालन अर्बुदयट विसंदुमक हटियट एतम पार्श्व विसिन योजना करनु लबु उत्तर जनाधिपति गोटाभय राजपक्ष ए विधिहटम इन्नकोट फलमुव सर्वपाक्षिक आंडुवा किक निर्पाक्षिक किवा जातिक किवा इम विविध नांगवलिंग में आंडुव नामकला इम आंडुवाक पिहिट वीम देवनुव विसि एक्पन आंडुक्रम वस्ता संशोधने अरगिन एमिन आंडुक्रम वस्ता वे तत्व विसिवन आंडुक्रम वस्ता संशोधने दैन तिबेन तत्व सिट दह नववन आंडुक्रम वस्ता वे आंडुक्रम वस्ता वे पैवतिच्च तत्व दाक्वा पसुबस्स विय युतु बवट अत्रम दह नवय सह तवत् कारणा 19 प्लस हटियट विसि एक्पन आंडुक्रम वस्ता संशोधने आंडुक्रम वस्ता वट अरगिन इन्नोनि कियन इल्लीम मेहरा गिनन बलापुरुत्तु वेच्च प्रधान कारण මොනවද කියලා ඔබට කිව්වම ඔබට මේක 21ද 19ද 19 plus ද කියන එක ලොකු වැදගත්කමක් නැතත් ප්‍රධාන දේවල් ටික මොකක්ද කියලා ඔබට හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඒ අතර තිබුණු පළමු යෝජනාව තමයි ජනාධිපතිවරයාගේ විධායක බලතල කප්පාදු කරන එක. 20 වෙනි ආණ්ඩුක්‍රම වස්සා සංශෝධනය හරහා අත්පත් කරගත්ත අසීමාන්තික බලතල නැවත වතාවක් කැබිනට් මණ්ඩලයට අග්‍රාමාත්‍යවරයාට සහ විශේෂයෙන්ම පාර්ලිමේන්තුව වෙත පවරා දීම. ඒ අතරම තිබුණු තව යෝජනාවක් තමයි द्वित्व पुरवसी अंट लंकावे विवस्ता दहायके नियोजने करन बह कियन योजनाव दह नववेनी आंडुक्रम व्यवस्था संशोधने मगिन द्वित्व पुरवसी अंट पार्लिमेंतुव नियोजने कल नुहकी कियन एक ए हरहाम जनाधिपति दुरेट पत्वेन बह कियन एक देकम आंडुक्रम व्यवस्थावे लिखितव संधान करनु लबुवा विस्सेन मेक अहोसि करला द्वित्व पुरवसियकट हो त्रित्व पुरवसियकट हो बहुपुरवसियकट किसी गटलुवक नतुव पार्लिमेंतुव नियोजने किरीमे हकियावक සහිත විදිහට ඒක වෙනස් කරගත්තා. ඒක ඇත්තරම බැසිල් රාජපක්ෂ වගන්තිය කියලා තමයි ඒ වගන්තිය හඳුන්වන්නේ. බැසිල් රාජපක්ෂ පාර්ලිමේන්තුව ඇතුළට ගේන්න අවශ්‍ය කරන නීතිමය ප්‍රතිපාදන ටික තමයි හදාගත්තේ. දැන් 21 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය මගින් මේ ද්විත්ව පුරවැසියෙකුට පාර්ලිමේන්තුව නියෝජනය කරන්න බෑ කියන එක වගන්තියක් හැටියට අරගෙන ඉන්න සූදානම් කරලා තිබෙනවා. ඒ වගේම දැනට එලෙස නියෝජනය කරමින් සිටින පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඉන්නවා නම් ඔවුන්ගේ මන්ත්‍රී ධූරයත් අහෝසි වෙනවාය කියන කතාවක් අද කරන ඇමතිවරයා විසින් ප්‍රකාශයට පත් කරනු ලැබුවා මේ 21 කියන්නේ අපි එකග නැතත් අපි රටේ ජනතාව හැටියට සහ උද්ඝෝෂකයන් හැටියට ගියා සිටින්නේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ඉවත් වීමෙන් පස්සේ 21 සහ අලුත් ව්‍යවස්ථාව ගැන කතා කරමු කියලා. නමුත් ආණ්ඩුව සහ දේශපාලඥයෝ ඇතැම් භික්ෂුන් වහන්සේලා සහ ඇතැම් සිවිල් කණ්ඩායම් කියනවා නෑ ජනාධිපති ඉන්න ගමන්ම අපි තට්ටු කපමු බලය මිදිමු එතනින් පල්ලෙහාට අරගෙනෙමු කියලා. ඒ යෝජනාව අනුව අරගෙන යන 21 වෙනි ආණ්ඩුක්‍රම වස්සා සංශෝධනය සඳුදා දවසේදී කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන්න සූදානම් කරලා තිබෙන බව අධිකරණ ඇමතිවරයා සඳහන් කරනවා ආචාර්ය විජේදාස රාජපක්ෂ. දැන් නමුත් ඇමති මණ්ඩලයට මේ 21 වෙනි ආණ්ඩුක්‍රම වස්සා සංශෝධන කෙටුම්පත ඉදිරිපත් කරත් මේක පාර්ලිමේන්තුව ඇතුළේදී සම්මත නොවේ තිබෙන්නට අවශ්‍ය කරන වටපිටාව සකස් කරන්නට එක්තරා පුද්ගලයෙක් මේ වන විටත් කටයුතු කරලා තිබෙනවා. ඒ එක්තරා පුද්ගලයා බැසිල් රෝහණ රාජපක්ෂ. බැසිල් රෝහණ රාජපක්ෂට තමයි පාර්ලිමේන්තුවේ සාතිශය බහුතරයක් බලය තිබෙන්නේ තනි පුද්ගලයෙකුට හිමි බලය. බැසිල් වයිල්ඩ් කාඩ් එකක් ප්ලේ කරලා පෙන්නවා පාර්ලිමේන්තුවේ බහුතරයක් මන්ත්‍රීවරුන්ගේ මතය තියෙන්නේ මාත් එක්ක. වැඩි පිරිසක් ඉන්නේ මාත් එක්ක කියලා බැසිල් රාජපක්ෂගේ හෙන්චයියෙක් ඇච්චෙක් වෙච්ච අජිත් රාජපක්ෂ නියෝජ්‍ය කතානායකවරයා හැටියට නම් යෝජනා කරලා එක ඡන්දකට ගියාට පස්සේ අජිත් රාජපක්ෂට පක්ෂව ඡන්ද 109ක් ලබා ගත්තා. දැන් බැසිල් අපිටත් පෙන්නලා තියෙනවා පාර්ලිමේන්තුවටත් පෙන්නලා තියෙනවා අගමැතිවරයාටත් පෙන්නලා තියෙනවා ජනාධිපතිටත් පෙන්නලා තියෙනවා මට පාර්ලිමේන්තුව හසුරවන්න පුළුවන් කියන එක. දැන් අලුත් ආණ්ඩුක්‍රම වස්සා සංශෝධනයක් පාර්ලිමේන්තුව ඇතුලේ සම්මත කරගන්න නම් අවම වශයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 150 දෙනෙකුගේ ඡන්දය අවශ්‍ය කරනවා. බැසිල් 109ක් Tamanගේ හෙන්චයියෙක් වෙනුවෙන් ඇච්චෙක් වෙනුවෙන් පවා පෙන්ලා තියෙන පසුබිමක බැසිල් රාජපක්ෂගේ පාර්ලිමේන්තු මන්ත්‍රී ධූරය අහෝසි වෙලා යන.
බැසිල්ට ලංකාවේ විවස්ථාදායක දේශපාලනය ලෝමේක කෙනෙක් හැටියට හෝ ජනාධිපතිවරයා හැටියට මින් ඉදිරියට ඇමරිකාවේ තියෙන පුරවැසිකම අයින් කරගන්න නැතුව ඇවිල්ලා මෙතන ප්ලේ කරන්න තියෙන අවස්ථාව අහිමි කරන නීතියකට පනතකට හෝ සංශෝධනයකට බැසිල් රාජපක්ෂ සහයෝගය ලබා දෙයිද තමාට ඉරහිව ගේනවාය කියන වගන්තියකින් ඒක බැසිල් රාජපක්ෂට විරුද්ධව ගේන පනතක් විතරක් නෙවෙයි ඒක සමහර විට මටත් අදාළ වෙන්න පුළුවන් ඒක සමහර විට ඔබටත් අදාළ වෙන්න පුළුවන් එවැනි පසුබිමක බැසිල් රාජපක්ෂ මේ අස්පනා පිටම ද්විත්ව පුරවැසියෙක්ට පාර්ලිමේන්තුව නියෝජනය කරමින් ඉන්නකොට ඔහුගේ මන්ත්‍රී දුරය අහෝසි වෙන බව බැසිල් දන්න නිසා බැසිල් දැන් තර්ජනය කරමින් ඉන්නවා එහෙම නැත්නම් ඉතාම පැහැදිලිව කියමින් ඉන්නවා 21 බැරි නම් ඕන එකකට ඉඩ දෙන්නම් නමුත් බැසිල් අනික් පැත්තෙන් කියන කාරණාව තමයි අගවන කාරණාව තමයි මට කෙලින්ද ගේන විවස්ථා සංශෝධන වලට මම මගේ එවුන් ලව්ව ඡන්ද දෙවුවා නෑ කියන එක 109ක් 110ක් සමහර ලාවට 115ක් විතරම බැසිල් රාජපක්ෂට වග කියන මන්ත්‍රීවරු ප්‍රමාණයක් පාර්ලිමේන්තුවේ ඉන්නවා ගෝඨාභය රාජපක්ෂට කරන්න පුළුවන් කෙමණක් නෑ පාර්ලිමේන්තුවේ ඇතුලේ يعني රනිල් වික්‍රමසිංහට පාර්ලිමේන්තුවේ ඇතුලේ කරගන්න පුළුවන් දේවත් ගෝඨාභය රාජපක්ෂට පාර්ලිමේන්තුවේ ඇතුලේ කරගන්න බෑ ඔලුගෙඩි පෙන්වන්න බෑ සමගි ජන බලවේගිය හෝ වෙන කාට හරි එකතු වෙලා 150ක් පෙන්න ගන්න බෑ 150ක් පෙන්න ගන්න නම් මේ 21 වෙනි වස්සා සංශෝධනයේ සම්මත කර ගන්න නම් අනිවාර්යෙන්ම බැසිල් එකඟ කර ගන්න වෙනවා බැසිල් කැමති කර ගන්න වෙනවා බැසිල්ට යටත් වෙන්න වෙනවා ද්විත්ව ප්‍රවේශියෙකුට පාර්ලිමේන්තුව නියෝජනය කරන්න බෑ කියන වගන්තියට බැසිල් රාජපක්ෂ සහයෝගය නොදෙන බව ඊටාම ප්‍රත්‍යක්ෂයි ඒකේ අවසාන ප්‍රතිඵලය බවට පත්වන්නේ දෙකෙන් එකක් එක්කෝ මුළු ආණ්ඩු ක්‍රම විවස්සා සංශෝධන යම පාර්ලිමේන්තු ඡන්ද විමසීමකදී පරාජයට පත්වීම දෙක අනික් වගන්ති ටික මොනවා හරි දෙක පහේ වගන්ති ටිකක් සම්මත වෙලා බැසිල්ට වෙනස් කරන්න ඕන නැති වගන්ති ටික බැසිල්ට ඕන වගන්ති ටික එලෙසම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව තුල පවත්වාගෙන යාමේ හැකියාවක් බැසිල් රාජපක්ෂට තිබෙනවා තර්ජනය කරලා පාර්ලිමේන්තුව ඇතුලේ 21 තමන්ට ඕන විදිහට සම්මත කරගන්න උත්සාහ කරමින් ඉන්නවා මේ සියල්ල සිද්ධ වෙන්නේ එළිය වෙනම එකක් ඉල්ලනකොට මං කියන්නේ හොඳ වැඩේ හැමෝටම එළියේ ගෝඨා ගෝ හෝම් කී කී ඉන්නකොට ගෝඨාභය රාජපක්ෂට ගෙදර යන්න කියන එකට බලපෑම් නොකර තල්ලු නොකර ගෝඨාභය රාජපක්ෂ බිත්තියට හේතු වෙලා ඉන්න වෙලාවේ රට බේර ගන්නවා කියලා ඊනියා බොරු කතන්දර කියලා අර ගෝඨාභය රාජපක්ෂව බිත්තියෙන් එළියට ගත්තා නිදහසක් ලබා දුන්නා ඊට පස්සේ දැන් ගෝඨාභය අතපය දිගේ අරලා හොඳට වැඩ කරන්න පටන් ගත්තා. ඒ කියන්නේ උට කරන්න පුළුවන් වැඩක් නැහැ. අතපය දිගේ අරලා ජීවත් වෙන්න පටන් ගත්තා. එවැනි පසුබිමක කිව්වා 21 වෙනි ආණ්ඩු ක්‍රම විවස්ථා සංශෝධන ආරයන් මාත් එකඟයි කියලා ගෝඨාභය රාජපක්ෂත් අත ඉස්සුවා. දැන් 21 ගේන්න යනවා. දැන් ගෝඨාභය නෙවෙයි ප්‍රශ්නේ. කොහෙවත් හිටපු බැසිල් රාජපක්ෂ දැන් 21 වෙනි ආණ්ඩු ක්‍රම විවස්ථා සංශෝධනේ සම්මත කරගන්න බාධකයක් වෙලා තියෙනවා. ගෝඨාභය බිත්තියට හේතු වෙලා ඉන්න වෙලාවේ ගෝඨාභයවත් එලවගෙන රාජපක්ෂවරු සියලු දෙනාමත් එලවලා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට එක පැත්තක මරණ බය දැනිලා තියෙන වෙලාවක අනිත් පැත්තෙන් ජනමතයේ පීඩණය මොකද්ද කියන එක දැනිලා තියෙන වෙලාවේ මේ රටට අවශ්‍ය කරන අලුත් ආණ්ඩු ක්‍රම විවස්ථා සංශෝධනය සහ අලුත් ආණ්ඩු ක්‍රම විවස්ථාව සම්මත කරගන්නේ නැතුව හිර වෙලා හිටපු එක එක රිලීස් කරගෙන ගෝඨාභය රාජපක්ෂ බංකරෙන් එළියට ගත්තා. නාමල් රාජපක්ෂලා හැංගිලා හිටපු කඳවුරු වලින් එළියට ගත්තා. මහින්ද රාජපක්ෂ හැංගිලා හිටපු කඳවුරු වලින් එළියට ගත්තා. බැසිල් රාජපක්ෂ කැලෑ පැනලා හිටියා ඒ කැලෑ වලින් එළියට අරගෙනවිල්ලා. ඒගොල්ලන්ට දැන් සාමාන්‍ය නිශ්‍රල තත්වයක දේශපාලනය කරනවා වගේ දේශපාලනය කරන්න ඉඩ හදලා දීලා දැන් 21ක් ගේන්න හදනවා. අපි රටේ මිනිස්සු මේ ගැන විඤ්ඤාණයක් තියෙන සියලුම දෙනා කිව්වා ගෝඨාභය බිත්තියට හේතු කරලා ඉන්න වෙලාවේ මේ තියෙන දේශ පාලන ප්‍රතිසංස්කරණ ටික කරගන්න සහ ගෝඨාභය රාජපක්ෂ එළවන වැඩේ එතන කරලා දෙවනුව මේ වැඩේ කරන්න කියලා හැම වෙලාවෙම අපි කියුව එක තමයි අපේ පෙළ ගැස්මේ අංක 1 ගෝඨාභය රාජපක්ෂ ගෙදර යවීම 1 ගණන් නොකොට 2 3 4 5 ගණන් කරන්න එපා කියලා අපි අවධාරණය කරා. නමුත් බොහෝ දිනක් එකතු වෙලා 1 ගණන් නොකොට 2 3 4 5 ගණන් හදන්න ගිහිල්ලා දැන් අර 3ට 4ට 5ට කරගන්න ගියාම 6 7 8 9 10 11 12 13 14 15 මේ එක වැඩක්වත් කරගන්න බැරි වෙලා තියෙනවා. එක එකට බාධා කරනවා. එක සහ එකට යාබද්ධ වුණු බැඳිච්ච ඔවුන්ගේ පවුල්වල සමාජිකයින් අර වැඩ ටික කරන්න බාධා කරමින් ඉන්නවා. මං කැට කියලා කියන්නම් ද්විත්ව ප්‍රවේශභාවය අහෝසි කිරීම මේ 21 වෙනි ආණ්ඩු ක්‍රම සංශෝධනයෙන් බැසිල් රාජපක්ෂ කරන්න දෙන්නේ
නෑ මේක කරන්න ගියොත් බැසිල් 21ම පරාජයට පත් කරනවා ජනමතයට කන් දීලා ගෝටාබේ ගෙදර යවන්න සියලු දෙනා එකතු වුණා නම් රටට ගැළපෙන ව්‍යවස්ථාවක් දේශපාලන ભેදයක් නැතුව පුද්ගල ભેදයක් නැතුව සම්මත කරගන්න තිබුණා දැන් ආයේ ඒගොල්ලෝ රාජපක්ෂලා අපිට පීඩන යොදන තත්වයට පත් වෙලා තිබෙනවා ඉල්ලගෙන वरदान वर प्रसाद संबंध गणुदिन सिद्धवेन नियमित व्यापार मंत्री එතකොට ඒගොල්ලෝ හීන් සීරුවට පාර මාරු වෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඒ වගේම කවුරු හරි මන්ත්‍රීවරයෙක් වරදානයක් වරප්‍රසාදයක් තනතුරක් අරඹයා පැත්ත මාරු කරනවා නම් ඒක නිශ්චිතවම අල්ලස් ගැනීමක් සහ අල්ලස් දීමක් හැටියට ගණන් තැබිය යුතු කාරණාවක්. අල්ලස් කියලා කියන්නේ මේ අවා අපේ පැත්තට එන්න මම ඔයාලට කෝටි 20ක් මේ චෙක් එකක් ලියලා දෙන්නම් මම මේ කම්පැනි දෙකකට කියන්නම් මේ 10 10 ලියලා දෙන්න කියලා ඒක දීලා එන එක විතරක් නෙවෙයි අල්ලසක් කියලා කියන්නේ. ඒතර මේ දේශපාලන අර්බුදයේ ඇතුලේ තනි තනි මිනිස්සුන්ට තම තමන්ගේ ප්‍රශ්න විසඳ ගන්න. හරි එහෙම නැත්නම් තනි තනි මිනිස්සුන්ගේ තමන්ගේ හීන හැබෑ කර ගන්න. හරි. තව අවුරුදු 10කටවත් කැබිනට් අමතක ගන්න වෙන්නේ නැහැ. ඒ නිසා මේ වෙලාවේ පැන ගත්තොත් කැබිනට් පොසිෂන් එකක් නම ඉස්රායිල් ලියා ගන්න පුළුවන්. ඔන්න ඔහේ යනවා කියලා යන එක ඉඳන් වට කෝටි 100ක් දෙන්නම්, කෝටි 50ක් දෙන්නම්, කෝටි 20ක් දෙන්නම් ඔයා අපේ පැත්තට එන්න කියන එක දක්වාම මේ සියල්ල අල්ලස් ගණයට වැටෙන ඒවා. එතකොට මන්ත්‍රීවරුන්ට ඔබ ජනවරම දීලා තියෙන්නේ යම් ප්‍රමාණයකටද, යම් තත්වයකටද? ඒ ජනවරම අභිබවා මන්ත්‍රීවරයා දේශපාලන පක්ෂයේ ඒකඟතාවයක් නැතුව, ජනතාවගේ ඒකඟතාවයක් නැතුව කටයුතු කරනවා නම් ඒ සියලු මන්ත්‍රීවරු ජනමතයට පස්සපාපු මන්ත්‍රීවරු හැටියට මතක තියාගන්න සලකන්න. මම දන්නවා ඒවා මතක තියාගත්තට වැඩක් නැහැ. ඊළඟ ඡන්දෙදී හොඳටම සල්ලි වියදම් කරගත්තොත්, ඊළඟ ඡන්දෙදී හොඳටම කැම්පේන් එක කරගත්තොත්, ඊළඟ ඡන්දෙදී ඔය කාට වුණත් දිනනක ප්‍රශ්නයක් නැහැ. ජනතාව බුද්ධිමත් කියලා කියන්නේ ජනතාව ගුණාට ඇඳීමේ වාක්‍යයක් හැටියට. ඒ නිසා ජනතාව කවදාවත් පාඩමක් ඉගෙන ගන්නෙත් නැහැ. ඒ නිසාම මන්ත්‍රීවරු දන්නවා මේ වෙලාවේ තමන් කරන ක්‍රියාකාරකම් මොනවද කියන එක නෙවෙයි, ඡන්දයකදී තමන්ගේ පැවැත්මට බලපාන්නේ ඒකට බලපාන්නේ වෙන දේවල් ටිකක්. කැම්පේන් එක කොච්චර හොඳට කරනවද, ඒකට කොච්චර වියදම් කරනවද කියන එක. ඒ නිසා ඒ ඡන්දේ ඕන වෙලාවේ ඡන්ද දිනා ගන්න හැටි ඒගොල්ලෝ දන්නවා. නමුත් මම ඔබට කියන්නේ ඔබ බුද්ධිමත් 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 කියලා ওই മന്ത്രിවරු ඔබට කියන්නෙම ඔබ පට්ට මෝඩෙයින් බව දන්නා නිසා. ඔබ පට්ට මෝඩෙක් නෙවෙයි නං දේශපාලනිකව. මොයි മന്ത്രിවරුන් සම්බන්ධයෙන් දැනුත් මැතිවරණයකදීත් නිශ්චිතවම තීන්දුවක් ගැනීමේ වගකීමක් ඔබට තිබෙනවා. මේ සියල්ල අතරවාරයේදී දැන් විශ්වවිද්‍යාල ශිෂ්‍යයින් විශාල වශයෙන් උද්ඝෝෂණ සංවිධාන කර තිබෙනවා ගෝඨාභය රාජපක්ෂ ගෙදර ආ යුතු බවටත් මේ ආණ්ඩුවට විරෝධය දැක්වීම පිණිසත්. මේ වෙනුවෙන් පැවැත්විච්ච එක්තරා උද්ඝෝෂණයකදී අපි දැක්කා උසස් පොලිස් නිලධාරියෙක් ශිෂ්‍යයෙක්ව ඉහළ ස්ථානයක සිට තල්ලු කරනවා පහලකට. මිනි මරීමට කුමන්ත්‍රණය කිරීමක්, මරණසන්න තුවාල ඇති වෙන්න පුළුවන්, මරණය වුණත් සිද්ධ වෙන්න පුළුවන් ක්‍රියාවක් ඒක. ඊට පස්සේ අනික පොලිස් කාර්යාලය නෑ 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 ෂේප් ෂේප් මුකුත් නෑ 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 ගණන් ගන්න බෑ වැඩේ ෂේප් කරලා දානවා. මෙහෙම පොලිස් නිලධාරීන්ට හැසිරීමේ හැකියාවක් තියනවාද? අතිශය තිරසං විදිහට, අතිශය අමානුෂික විදිහට, ලෝකයේ කිසිම මිනිහෙකුට අනුමත කරන්න බැරි විදිහකට මේ විදිහට පොලිස් නිලධාරීන්ට පුද්ගලයන් පුරවැසියන් මිනිස්සු මැරෙන්න කියලා මෙහෙම හෙළවල් වලට තල්ලු කරන්න පුළුවන්කමක් තියනවාද? මුන්ට තමයි අපි කිව්වේ
පොලිසියගේ ගෙවල් වල ප්‍රශ්න වලටත් එක්ක තමයි මේ කොල්ල කෙල්ල පාරවල් වල දුක් විඳින්න කියලා මේ මිනිස්සු උද්ඝෝෂණය කරන්න කියලා. සමහර පොලිස් නිලධාරීන් ඉතාම හොඳට සහයෝගය ලබා දෙමින් කටයුතු කරන්න ලැබුවා. නමුත් දැන් දැන් ඔබට තේරෙනවා උන්ගේ ගෙවල් වල ප්‍රශ්න වෙනුවෙන් අපි පෙනී ඉන්නවා කියන එක උන්ට අදාළ එකක් නෙවෙයි. උන්ට මොකක් හරි කප්පමක් අරගෙන පගාවක් අරගෙන උන්ට ජීවත් වෙන්න පුළුවන් ප්‍රශ්න හැකියාවක් තියෙනවා. පොලිස් බලය පාවිච්චි කරලා යුනිෆෝම් එක පාවිච්චි කරලා තෙල් ටික ගහ ගන්නවා. යුනිෆෝම් එකේ බලය පාවිච්චි කරලා ගෑස් ටික හොයා ගන්නවා. यूनिफॉर्म के बाले पाविच करला इलोवलुटिक कैमटिक मस्मालुटिक होया गन्नो एतकोट मुंट मे आंडुवट विरुद्ध उद्घोषण करन तरुण तरुणियन पेन्ने अपराधकारयो हटियट एदिरिवादीन हटियट इतिं अपि सपट कालबीला इन्नकोट अपे आंडुव विरुद्ध उद्घोषण करने उं तल्लु करला मरला दान्न ओने किन हंगीमेन तमाई मे पोलिस निलधारीन मे विधियट तल्लु करला मरला दान्न उत्साह करन्ने मे रटे තරුණයෝ හරිනම් මේ පොලිස් නිලධාරියා අතරංගුවට ගත යුතුව තිබෙනවා මේ තල්ලු කරපු මිනිහෙක් නෙමෙයි අර ගාලු මෝදුර සම්පූර්ණයෙන්ම අර්බුදයක් ඇති කරලා රට හැමතැනම ගිනි ජාලාවක් ලේවිලක් බවට පත් කරන්න අවශ්‍ය කරන පාදකය නිර්මාණය කරලා දුන්න දේශබන්දු තෙන්නකෝන්වත් තාමත් පොලිසියට අතරංගුවට ගන්න බැරි වෙලා තියෙනවා දේශබන්දු තෙන්නකෝන් CID ලොක්කෙකුට තර්ජනය කර තිබෙන බවක් එහෙම නැත්නම් ටිකක් සැරට කියලා තියෙන බවක් අපිට ආරංචි ඔයා මම ගැන හොඳ කිව්වනම් මැජිස්ට්‍රේට්ට කීයටවත් මාව ඔය ලයිස්තුවට වැටෙන්නේ නැහැ මම IG युक्ति सहगत CD विक्रमरत्न अमात्यांश लेखम विश्रामिक हमुदा निलधारी तमंट कथा कर लिखुआ अगमेत कंडा यांड दिन मंड दून लेकिन मम बबा मम दिधस कारण वक् नीतिपति वरिया मे पोलिस निलधारिया अतरंगूट अरगन निशी अधिकरण दिपात्र पोलिस वरिया नियोग कर लीन ताम देश बंधु तेनको निन्े निधल देश बंधु तेनको अतरंगूट अधिकरण दिपात्र नोनी इतने नियोग पवा लबादीलतीन पशुभिमक देश बंधु तेनको अतरंग නොගන්නා පොලිසිය මේ තරුණයාව ඉහළ සිට පහළට තල්ලු කරලා මරා දමන්නට උත්සාහ කිරීම සම්බන්ධයෙන් මේ පොලිස් නිලධාරියාවත් අරංගුවට ගනී කියලා කීයටවත් විශ්වාස කරන්න බෑ. අගමැතිවරයෙක් දිවුරුම් දුන්නාත් ජනාධිපති ගෙදර නොයා ඉන්න තීන්දුව කරලා තිබ්බත් ඇමතිවරු දිවුරුම් දුන්නාත් මහ පොළවේ තිබ්බ ප්‍රශ්න එකක්වත් මේ වෙනතුරු විසඳලා නැහැ. තෙල් නැව් ගෙනාව බෑවා බෙදා හැරියා කිය කිය මාධ්‍යට අවිල්ලා විවිධ පුද්ගලයන් කියනවා. නමුත් ඇත්ත තත්වය තෙල් පිරවුම් හල්ගාව ඉන්ධන පිරවුම් හල්ගාව සතපුම් 3-4-5 දිග පෝලිම් ඉතිහාසයේ දීර්ඝතම පෝලිම් මේ සතියන්තේ බලා ගන්න පුළුවන්කමක් හම්බුණා. ගෑස් ප්‍රශ්නයත් ඒ විදිහටම රට හැමතැනම තිබෙනවා. ගෑස් සිලින්ඩර් ලක්ෂ 25ක් 30ක් හිස් ටැංකි ලංකාව ඇතුලේ තියෙනකොට දවස් 4ක් 5ක් දවසකට ටැංකි 80,000 ගන්න විතර. ඒ කියන්නේ එකතුව ගත්තම ටැංකි ලක්ෂ 3,5ක් 4ක් විතර උපරිම බෙදන්න කටයුතු කරලා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ඥානවන්දනාවේ ගියේ වෙලාවක කියලා කියන්නේ දැනෙන්නවත් නැති කැළණි පාලමේ යටින් පොල් එල්ලක් ගිය තරම් ප්‍රමාණයක ප්‍රශ්නයක් තමයි විසඳන්න පුළුවන් වෙන්නේ. ගංඇතුලේ තියෙන ප්‍රශ්නේ තවදුරටත් ඒ විදිහටම පවතින්න නියමිතව තිබෙනවා. දැන් මේ අස්සේ ඥානක්ක හැබැයි මේක ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ඥානවන්දනාවේ ගිය වෙලාවක කියලා තියෙනවා. රටේ මිනිස්සුන්ගේ ලේ කෝප වෙලා ඉන්නේ රටේ මිනිස්සුන්ගේ ලේවැගිරීම වෙන්න පුළුවන් කියලා මේ ගෝඨාභය රාජපක්ෂට ඥානක්කා කියලා තියෙනවා. ඒ නිසා ඥානගෙන තිබ්බ විශ්වාසය තව තවත් වැඩි වෙලා තියෙනවා කියලායි ආරංචි ගෝඨාභයට කියන්නේ ඌට වැඩක් නැහැ මේ රටේ ලේවැගිරෙන එක තමන් රාජ්‍ය නායකයා හැටියට ලැජ්ජ වෙන්න හෝ බයටපත් වෙන්න ඕනි කාරණාවක් කියලා. එහෙම කොහේරි ලේවැගිරීමක් ආරංචි වෙනකොට මට ඥානකි ඌවනේ ඕක බලන්නනේ
ඥාන කියනේම හරියටම හරි කියන එක තමයි ගෝඨාභය රාජපක්ෂ ඒකෙන් ගන්නෙ. එතකොට දැන් කොහොම නමුත් අපි දකිනවා බොහෝ පෝලිං වල බොහෝ තැන් වල එක එකට රුස්සන් නැති ගතියක් එක එක ගහ බැන ගන්න ගතියක් තවම මිනි මරා ගන්න පටන් අරගෙන නැති තත්ත්වයක් තිබෙනවා. ඒක එහෙම නැති වෙච්ච එක ඉතාම හොඳයි. ඒව පාලනය කරගෙන ඉන්න එක. නමුත් මේ පීඩණය මිනිස්සු පත් වෙලා තිබෙන ආතතික තත්ත්වය දිගින් දිගට පැවතුනොත් එතනින් එහාට මොනවද වෙන්නේ කියන එක අම්මා තාත්තා අඳුරන්නේ නැති ගානට Tamange සහෝදරයෙක් කඳුරන්නේ නැති ගානට මනුස්ස ගුණාංගයක් කඳුරන්නේ නැති ගානට මිනිහෙක්ගේ ජීවිත වටිනාකමක් තේරෙන්නේ නැති ගානට මේවා උත්සන්න වීමේ අවදානමක් තිබෙනවා. මේ ජනාධිපති කියන පිස්සු ජොකියට මේ කිසිවක් පාලනය කරගැනීමේ උවමනාවක් නැහැ. දැන් රනිල් වික්‍රමසිංහව අගමැති කරලා අනේ රනිල් මාව බේරලා දෙන්නකෝ ටයිප් එකෙන් ආයර බංකරයට වෙලා බංකර් ගහලා බලාගෙන ඉන්නවා. රට රකින්න කියලා ආපු එකාගෙන් රට රැකගන්න මහා දරුණු උත්සාහයක් දරන්න සිද්ධ වෙලා තිබෙනවා මේ රටේ හැම මිනිහෙකුටම. අපි ගෝඨාභය රාජපක්ෂට කියන්නේ පිට ඕන නැති සෞභාග්‍යයක් නෑ. අපිට මැලේසියාවක් කරන්න ඕනේ නෑ, සිංගප්පූරුවක් කරන්න ඕනේ නෑ, යුරෝපයක් කරන්න ඕනේ නෑ, ඇමරිකාවක් කරන්න ඕනේ නෑ. මෙන්න වැන්දා. අඩු ගානේ 2019 නොවැම්බර් මාසේ මේ රට තිබ්බ තත්ත්වයක් තියෙනවනේ. මිනිසු කාලා ඇඳලා හිටියා. මිනිසුන්ට යම් යම් ප්‍රශ්න තිබුණා. නමුත් කාලා ඇඳලා හිටියා. ගමනක් බිමනක් ගිහිල්ලා හිටියා. ළමයි ඉස්කෝලේ ගියා. විදුලිය අඛණ්ඩව දුන්නා. හුදකලා සිද්ධි වාර්තා වුණත් ගෑස් ටික ඕන විදිහට ගන්න තිබ්බා. තෙල් ටික ඕන විදිහට ගහ ගන්න තිබ්බා. මිනිස්සු යම් ප්‍රමාණයකට සන්තෝෂෙන් ජීවත් වුණා. පින් සිද්ධ වෙයි මහලුකු දේවල් එපා. මේ මාස 30ක් කාබාසිනිය කරපු රට පුළුවන් නම් 2019 නොවැම්බර් 16 වෙනිදා තිබ්බ තත්වෙට පත් කරලා දෙන්න. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිකමේ තව දවසක් ඉන්නවා කියලා කියන්නේ 2019 නොවැම්බර් තිබ්බ තත්වෙට යන්නත් අපිට අවුරුදු 20ක් 25ක් විතර ගත කරන්න වෙන තත්වයට මේ රට විනාශ කරලා කාබාසිනිය කරලා සුන්නද්දූලි කරලා දාලා තමයි මේ පිසු ජොකියා ජනාධිපති ආසනෙන් බැහැලා යන්නේ. ඒ නිසා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂගේ පැවැත්ම තහවුරු කරන, පැවැත්ම ආරක්ෂා කරන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ රකින්න යන කිසිවෙකුට මේ රට විනාශ වීමේ වගකීමෙන් නිදහස් වෙන්න බෑ. ඒ සියලුම දෙනා මේ රට විනාශ වීමේ වගකීම බෙදා ගන්න ඕනි, බාර ගන්න ඕනි. කිසිවෙකුට නිදහසට කාරණා තිබිය නොහැකි. මේ මොහොතේ මේ ජනාධිපතිවරයාටත් මතු උපනූපන් රාජ්‍ය නායකයින්ටත් උගන්වන්න පුළුවන් හොඳම පාඩම තමයි ගෝඨාභය ගෙදර යවීම. එතකොට ඊළඟටපත් වෙන එකෙක්වත් මේ රටත් එක්ක සෙල්ලම් කරන්නේ නැහැ. මේ රටයි සූදු කෙලින්න පටන් ගන්නෙ නැහැ. මේ රට තම තමන්ට ඕන විදිහට තමන්ගේ පුද්ගලික බූදලයක් වගේ පාලනය කරන්න පටන් ගන්නෙ නැහැ. ඒ වගේම අපි මුලින් කිව්වා වගේම අපි ගෝඨාභයවත් බේරගෙන 21 ගෙනල්ලා බලය කපලා පාර්ලිමේන්තුවට වැඩි බලය ගෙනල්ලා ද්විත්ව පුරවැසියොත් අයින් කරලා මේක මරු එකක් කරමු කියන එක කරන්න දෙන්නේ නැහැ. ගෝඨාභය එක කරන්න දෙන්නෙත් නැහැ, බැසිල් එක කරන්න දෙන්නෙත් නැහැ. අන්තිමේදී මාස 3-4කින් එහෙම නැත්නම් 6කින් එහෙම නැත්නම් අවුරුදු 2කමාරකින් ඊළඟ ඡන්දයට යනකොට ඉතුරු වෙන්නේ ඔය කැබිනට් මණ්ඩලයේ ඉන්න ඇමතිවරුන්ට, මන්ත්‍රීවරුන්ට සහාය දුන්න සියලුම දෙනාට නිදහසට කාරණා රොත්තක් විතරයි. ගෝඨාභය මේක කරන්න දුන්නේ නැහැ, බැසිල් මේක කරන්න දුන්නේ නැහැ, නාමල් මේක කරන්න දුන්නේ නැහැ, චමල් මේක කරන්න දුන්නේ නැහැ, මහින්ද මේක කරන්න දුන්නේ නැහැ, බැසිල්ගේ සෙට් එක මේක කරන්න දුන්නේ නැහැ කියලා නහයෙන් අඬ අඬ ස්ටේජ් වල ඇවිල්ලා හේතු කී කී ඡන්දෙ ඉල්ලන්න තමයි සිද්ධ වෙන්නේ. ඒකට ලෑස්ති වෙන්න. ඒ කතා අහන්න රටේ පුරවැසියෝ ලෑස්ති වෙන්න. මොන මගුලක්වත් ගෝඨාභය රාජපක්ෂ ආසනයේ තියාගෙන මේ රටේ අභිවෘද්ධිය වෙනුවෙන් කරන්න වෙන්නේ නෑ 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 මයි. එකම උත්තරේ ගෝඨාභය මේ පුටුවෙන් එලවන එක. මං කියන්නේ 21ට බාල්දියක් වැටුණට පස්සෙවත්, ඒ කියන්නේ වැටෙන નિયમિત තියෙන බාල්දිය වැටුණට පස්සෙවත් මේ අපි සහ මේ රටේ මිනිස්සු මොකද්ද කියන්නේ කියන එක කරුණාකරලා තේරුම් ගන්න. අපි ආයෙ දවසක හම්බෙමු. ගෙහින් එන්නම්.